මේ වෙනකොට අපි පද්ධතියට සියලුම පුද්ගලයන්ගේ attendance ඇතුළත් කරලා අවසానයි. ඒකම අපි advance ඇතුළත් කරලා තියෙන්නේ. ඒකම අපි ඔවුන්ගේ T issue information ඇතුළත් කරා. මේ වෙනකොට loan information ඇතුළත් කරා. ඒ වගේම advance ලබාගෙන ඇති advance පිළිබඳ තොරතුරු ඇතුළත් කරලා තියෙන්නේ. අපි දැන් සලකා බලන්න හදන්නේ කොහොමද මේ ඇතුළත් කිරීම වලට අදාළ මාසයට payslip එක එක පුද්ගලයාට කොහොමද සාදාගන්නේ කියලා. මේ සඳහා ඔබට පුළුවන් arrange payslip කියන අවස්ථාව තෝරන්න. තෝරලා අදාළ මාසය මෙතනින් දෙන්න ඕනේ. අපි හිතමු මාර්තු මාසයේ යම්කිසි මාසයකට අදාළ දිනයක් මෙතනට දෙන්න ඕනේ. දීලා auto add update workers for slip කියන බටන් එකට අපි ක්ලික් කරන්න ඕනේ. එතකොට automatically අපි ළඟ ඉන්න පුද්ගලයෝ slip එකට arrange වීමක් සිද්ධ වෙනවා. මේ වෙනකොට ඇතුළත් කරලා තියෙන දත් වලට අනුරූපව ඒ කියන්නේ advance loan ඒ ආදී deduction සිද්ධ වෙලා ඔවුන්ගේ OT rate එකට OT hours ගානට අනුරූපව යම් යම් අඩු කිරීම එකතු කිරීම සිදු වෙලා payslip එකක් මේ වෙනකොට arrange වෙලා තියෙන්නේ. නමුත් අපි special allowances සහ වෙනත් අඩු කිරීම තියෙනවා නම් මෙතනදී ඊළඟට ඒ අදාළ පුද්ගලයෝ පමණක් අපි අප්ඩේට් කිරීමට ලක් කරන්න ඕනේ. මම මගේ අංක 3 කියන පුද්ගලයා ඔහු staff workers කෙනෙක්. ඔහුට තියෙන අදාළ allowances ටික මම මේ ආකාරයට ඇතුළත් කරනවා. මට පුළුවන් tab key එකෙන් ඊළඟ එකට යන්න. මේ ආකාරයට මම ඔහුගේ වෙනත් allowances ඔහුට ඇතුළත් කරලා ඉවර වෙලා update කියන බටන් එකට මම අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න ඕනේ. මේ ආකාරයට auto arrange කරාට පස්සේ වෙනත් අඩු කිරීම් තියෙන පුද්ගලයෝ පමණක් එකිනෙකා අරගෙන මෙන්න මේ ආකාරයට update කරන්න ඕනේ. අපිට ඕන මේ list එකෙනුත් අදාළ පුද්ගලයන් තෝරන්න පුළුවන්. අංක 1 කියන පුද්ගලයා මම ගත්තා. ඌට බස් ෆෙයාර් එකක් මම දෙනවා රුපියල් 500ක. ඊට පස්සේ මම අප්ඩේට් කරනවා. මේ ආකාරයට මම ඒ පුද්ගලයන්ව payslip එකට arrange කරාට පස්සේ විශේෂ දීමන සඳහා අප්ඩේට් කිරීමක් සිද්ධ කරන්න අවශ්‍ය වෙනවා. යම් කිසි විදියකින් මේ සියලුම තොරතුරු ඔබට delete කරන්න ඕන වුණොත් මෙතන තියෙනවා show delete data button කියලා එකක්. ඒ බටන් එක ක්ලික් කරාම මේ arrange කරපු සියලු තොරතුරු නැවත වතාවක් delete වෙලා යනවා. අපි බලමු කොහොමද ඊට පස්සේ pay sheet generate කරන්න කියලා.